ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ රසම රස මාෂ්මෙලෝ අතුරුපසක් හදන විදිය. ඇත්තටම මේක මාෂ්මෙලෝ පුඩිමක්. අමුද්‍රව්‍ය දෙකයි ඕන කරන්නේ විනාඩි 5න් ඔයාලට හදන්න පුළුවන්. බීටර්, oven ස්ටීමර් ඕන කරන්නේ නැහැ. බිත්තර, ජෙලටින්, සීනි, ෆ්‍රෙෂ් මිල්ක්, ක්‍රීම් මේ මොනවත්ම ඕන කරන්නේ නැහැ. පුංචි වෙලාවකදී ලේසින්ම හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා මාෂ්මෙලෝස් පාට දෙකකින් ග්‍රෑම් 200ක් මෙතන තියෙනවා. රෝස පාට ග්‍රෑම් 100යි, කොළ පාට ග්‍රෑම් 100යි. කෑලි 14 වගේ තමයි තියෙන්නේ. දැන් ඔයාලට ගන්න පුළුවන් ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි මිලිලිටර් 200ක් මම අරගෙන තියෙනවා. එකකට මිලිලිටර් 100ක් වෙන්න මෙන්න මේ වගේ එකතු කරන්න. දැන් ඔයාලා කැමති නම් රෝස පාට කොළ පාට ෆුඩ් කලරින් දාන්නත් පුළුවන්. ඒක අත්‍යවශ්‍ය නැහැ. එහෙම නැතිවත් ඔයාලට ලස්සන පාටට හදා ගන්න පුළුවන්. මම දැන් වතුර සාස්පානක් ලිපේ තියලා තියෙනවා. වතුර ටික මෙන්න මේ වගේ උණු වෙනකොට මම එක බෝල් එකක් මේ වගේ උඩින් තියනවා. මේ බෝල් එක රස්නෙට ඔරොත්තු දෙන එකක් වෙන්න ඕන. එහෙම නැත්නම් පුපුරන්න පුළුවන්. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ හැඳි ගාලා දිය කර ගන්න. හොඳටම දිය වුණාට පස්සේ මම එකතු කරනවා තව ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි මිලිලිටර් 75ක්. දැන් හොඳට කවලම් කරගන්න. ඔයාලා කැමති නම් ලුණු චුට්ටක් එකතු කරන්න පුළුවන්. ලුණු පිංචි එකක් එකතු කරන්න. දැන් අපිට පුළුවන් මේ වගේ එළියට ගන්න. රෝස පාට එකත් මේ විදිහටම හදා ගන්න. මම දැන් කිරිපිටි හෝ ෆ්‍රෙෂ් මිල්ක් මිලිලිටර් 75ක් එකතු කරනවා. ලුණු පිංචි එකත් එකතු කරන්න. මම අද මේ පුඩින් පිළිගන්වන්නේ මෙන්න මේ වගේ අතුරුපස කප්ස් වලට. ඉතින් දැන් අපිට පුළුවන් මේ කප්ස් වලට මේ මිශ්‍රණය දාගන්න. දැන් මේ ටික හොඳටම සෙට් වෙන්න ඕනේ. ඒ නිසා අපි දැන් ශීතකරණයේ තියමු. සාමාන්‍යයෙන් පැය 3-4ක් හොඳටම සෙට් වෙන තුරු ශීතකරණයේ තියන්න. ඔන්න දැන් අපේ පුඩින් එක හොඳටම සෙට් වෙලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් කැමති විදිහට සරස ගන්න. කැමති නට්ස් වර්ග වියලි පළතුරු තියලා සරස ගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ලේයර්ස් දෙකකට තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඒ වගේම තමයි ගොඩාක්ම රසයි.
අමුද්‍රව්‍ය දෙකකින් වෙනස්ම විදිහේ රසම රස අතුරුපසක් අපිට හදාගන්න පුළුවන්. මේ පුඩින් එක හදන්නත් ඔයාලට වැඩි වෙලාවක් යන්නේ නැහැ. හිතුණු ගමන්ම හදලා ෆ්‍රිජ් එකට දාන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.